කවදා හරි සමයේ කැසීමක් එක්ක රතු පාට ලපයක් ඇවිත් මේ දදයක් වෙන්නේ නැති කියලා හිතිලා තියෙනවද? ඉතින් කොහොමද ඇත්තටම මේ දේවල් හැදෙන්නේ? අන්න ඒකට හේතු වන අපේ සමයේ ඉන්න පුංචි දිලීර ගැන තමයි අද අපි මේ විග්‍රහයෙන් ගැඹුරටම කතා කරන්න යන්නේ. මේක ඇහුවම පුදුම හිතෙයි. ඒත් ඇත්තටම කවුරුත් කවදාවත් තනි වෙලා නැහැ. මොකද මේ මොහොතේත් අපේ සම උඩ ඇහැට පේන්නේ නැති ශුද්‍ර ජීවීන් මිලියන ගණක් ජීවත් වෙනවා. ඔව්, දිලීරත් ඒ අතර ඉන්නවා. හැබැයි ඉතින් බය වෙන්න දෙයක් නැහැ. මේගොල්ලන්ගෙන් වැඩි දෙනෙක් කිසිම කරදරයක් නැති අය. ඒත් සමහර වෙලාවට පොඩි ප්‍රශ්න ඇති කරන්නත් පුළුවන්. ඇත්තටම මේ දිලීර කියන්නේ හරිම පුදුම ජීවි කාණ්ඩයක්. සමහරක් ඉන්නවා හරියට අපේ සමයේ ඉන්න හොඳම යාළුවෝ වගේ. කිසිම හානියක් නැහැ. පාඩුවේ ඉන්නවා. ඒත් සමහර වෙලාවට ඒ යාළුවම වෙන්නත් පුළුවන් නැත්නම් පිටින් එන කෙනෙක් වෙන්නත් පුළුවන්. පොඩි chance එකක් ලැබුණ ගමන් පරපෝෂිතෙක් වෙලා ආසාදනය ඇති කරන්න බලනවා. හොඳයි. අපි බලමු ආදි මොනවද කතා කරන්න කියලා. මුලින්ම අපි කවුරුත් දන්න ringworm එහෙමත් නැත්නම් දද ගැන කතා කරමු. ඊළඟට කැන්ඩිඩා කියන අවස්ථාවාදියා ගැනත් බලමු. ඊට පස්සේ සමේ පාට වෙනස් කරන අමුතු දිලිරයක් ගැනත් හොයලා බලමු. අන්තිමටම මේ හැමදේම හඳුනගෙන ප්‍රතිකාර කරන්නේ කොහොමද කියලාත් බලමු. හරි. එහෙනම් පටන් ගමු. අපි මුලින්ම බලන්නේ සුලභම කණ්ඩායම. වෛද්‍ය විද්‍යාත්මකව කිව්වොත් dermatophytes. හැබැයි ඉතින් අපි කවුරුත් මේක දන්නේ ringworm කියන නමින්. ඒත් හොඳටම මතක තියාගන්න මේ නම තිබුණට මේකේ කිසිම worm කෙනෙක් ඒ කියන්නේ පණුවෙක් නෑ. මේ නම හැදිලා තියෙන්නේ ඒකෙන් සමය හැදෙන රවුම් හැඩය නිසා විතරයි. ඉතින් මේගොල්ලෝ මොනවද කන්නේ? හිතන්නකෝ අපේ සම කොණ්ඩේ නියපොතු කියන්නේ මේ දිලිර වලට කියන බුෆේ එකක් කියලා. ඒකේ ප්‍රධානම කෑම තමයි කෙරටින් කියන ප්‍රෝටීන්. මේගොල්ලෝ කෙරටිනේස් කියලා විශේෂ එන්සයිම් එකක් පාවිච්චි කරනවා. ඒක හරියට පිහියක් ගෑරප්පුවක් වගේ. ඒකෙන් මේ කෙරටින් කඩලා දිරවගෙන කෑමඩ ගන්නවා. අන්න එහෙම කනකොට තමයි අපිට ආසාදනය හැදෙන්නේ. මේ ආසාදන බෝ වෙන්න ප්‍රධාන විදි 3ක් තියෙනවා. සමහර වර්ග තියෙනවා මිනිසෙක්ගෙන් තව කෙනෙක්ට විතරයි බෝ වෙන්නේ. තවත් වර්ග අපේ ගෙවල් වල ඉන්න බල්ලෝ, පූසෝ වගේ සත්තුන්ගෙන් අපිට බෝ වෙන්න පුළුවන්. ඒ වගේම හරිම කලාතුරකින් වුණත් පස්සෙන් බෝ වෙන වර්ගයක් තියෙනවා. මෙන්න මේක නම් හරිම වැදගත් දෙයක්. සතෙක්ගෙන් අපිට දිලීර ආසාදනයක් ආවොත් ඒක සාමාන්‍යයෙන් ගොඩක් දරුණුයි. අයියේ මොකද අපේ ශාරීරික ප්‍රතිශක්ති පද්ධතිය ඒ දිලීරයව දකින්නේ මහා ආගන්තුක භයානක ආක්‍රමණිකයෙක් විදිහට. ඉතින් ශාරීරියේ ඒකට දෙන ප්‍රතිචාරය ඒ කියන්නේ සටන ගොඩක් දරුණු වෙනවා. ප්‍රතිඵලය තමයි ආසාදනය ගොඩක් රතු වෙලා, පැසවලා වේදනාකාරී තත්වර පත්වන එක. හරි. දැන් බලමු මේ ආසාදන ශරීරයේ කොහේ හැදෙනවද කියලා. අපි පටන් ගමු කකුල් වලින්. ඇත්ලීට්ස් ෆුට් කියන නම හැමෝම වගේ අහලා ඇති. මේක තමයි සුලභම දිලීර ආසාදනයක්. විශේෂයෙන්ම පොදු නානකාමර, පිහිනුම් තටාක වගේ තෙතමනේ තියෙන තැන් පාවිච්චි කරන අයට මේක හැදෙන තියෙන ඉඩකඩ වැඩි. ඇඟිලි අතරයි යටිපතුල් වලයි සම යන්නේ එක දරා ගන්න බැරි කැසීම තමයි ප්‍රධානම ලක්ෂණ. හැබැයි ප්‍රශ්නේ කියන්නේ මේ ආසාදනය හැමතිස්සෙම කකුල් වලට විතරක් සීමා වෙලා නවතින්නේ නැහැ. ඔව්, කකුල් වල තියෙන දිලීර තමන්ගේ අතින්ම සමහර වෙලාවට ඇඳුම් මාරු කරනකොට හිතන්නේවත් නැති විදිහට ශාරීරියේ උඩ කොටස් වලට යනවා. ඊළඟට නිතරම වගේ ගොදුරු වෙන්නේ ඉකිලි ආශ්‍රිත ප්‍රදේශය. ජොක් ඉච් කියලා කියන්නේ අන්න ඒකට. ගොඩක් වෙලාවට මේකේ ආරම්භය තියෙන්නේ අර කකුල් වල තිබ්බ ආසාදනයම තමයි. දැන් ශාරීරියේ වෙනත් තැන්වල කිම්කෝ අත්වල පිටේ බඩේ වගේ තැනක හැදුනොත් ඒකට කියන්නේ ටීනියා කෝපෝරිස් කියලා. මේක තමයි දදයක් කියවලා අපේ ඔලුවට එන සම්භාව්‍ය රූපය. බලන්නකෝ පැහැදිලි රතු ධාරයක් එක්ක රවුමට පැතිරිලා මැද කොටස ටිකෙන් ටික සුව වෙමින් යනවා වගේ පේනව නේද? හිස් කබලටත් මේකෙන් ගැලවීමක් නැහැ විශේෂයෙන්ම පොඩි ළමයින්ගේ. ඒකට කියනවා ටීනියා කැපිටිස් කියලා. සමගර වෙලාවට මේක උඳු ගොව්වෝ කෑවා වගේ කොණ්ඩේ ගැලවිලා යන පැල්ලම් විදිහට පේන්න පුළුවන්. හැබැයි ආසාදනයේ සතෙක්ගෙන ආපු එකක් නම් ඒක කෙරියෙන් කියන වේදනාකාරී පැසවපු ලුකු ගෙඩියක් බවට පත්වෙන්නත් ඉඩ තියෙනවා. හරි. අපි ringworm කණ්ඩායම පැත්තකින් තියලා දැන් යමු අපි ඊළඟ දිලීරයට. එයා තමයි කැන්ඩිඩා. මේක ඇත්තටම යීස්ට් වර්ගයක්. අර කලින් කතා කරපු dermatophytes වගේ නෙවෙයි. කැන්ඩිඩා කියන්නේ සාමාන්‍යයෙන් අපේ ශරීරය විශේෂයෙන්ම මුඛයේ සහ බඩවැල් වල කිසිම හානියක් නැතුව පාඩුවේ ජීවත් වෙන සාමාන්‍ය වැසියෙක්. එහෙනම් මේ පාඩුවේ ඉන්න කෙනා කොහොමද එකපාරටම ප්‍රශ්නයක් වෙන්නේ? මෙහෙම හිතන්න. අපේ ශරීරය කියන්නේ තරාදියක් වගේ. එක පැත්තක ඉන්නවා හොඳ බැක්ටීරියා, අනිත් පැත්තේ ඉන්නවා කැන්ඩිඩා. සාමාන්‍යයෙන් මේ දෙක සමබරව තියෙන්නේ. හැබැයි දියවැඩියාව, ප්‍රතිශක්තිය අඩුවීම, ප්‍රතිජීවක බෙහෙත් දිගටම පාවිච්චි කිරීම වගේ දෙයක් වුණාම අර හොඳ බැක්ටීරියා ටික අඩු වෙනවා.
අන්න එතකොට කැන්ඩිඩා පෙට්ට බර වෙලා ඕනෑවට වඩා වර්ධනය වෙලා ආසාදන හදන්න පටන් ගන්නවා. මේකට හොඳම උදාහරණයක් තමයි ත්‍රෂ්. එහෙමත් නැත්නම් කිරිමැලියම්. සමහර විට පොඩි කාලේදී අපිටත් හැදිලා ඇතිනේ. මේකෙදි වෙන්නේ මුඛය දිවේ උඩුතල්ලේ සුදු පාටට හරියට කීතවරුණා වගේ ආලේපනයක් හැදෙන එක. ප්‍රතිශක්තිය අඩු අයට විශේෂයෙන්ම පොඩි බබාලටයි වයසක අයටයි මේක බහුලව දකින්න පුළුවන්. කැන්ඩිඩා ආසාදන හැදෙන්න තවත් හරිම කැමති තැනක් තමයි සම එකට ගැටෙන දහදිය දාලා තෙතමනේ රැඳෙන තැන්. හිතන්නකෝ කිහිලි, ඉකිලි, පියයුරු යට වගේ ප්‍රදේශ. මේ තැන්වල සම රතු වෙලා තෙත් ගතියක් එක්ක කැසීමක් ඇතිවෙන ආසාදනයට තමයි ඉන්ටර්ට්‍රයිගෝ කියලා කියන්නේ. හරි, දැන් අපි කතා කරමු අපේ අන්තිම දිලීරය ගැන. මේක අනිත් දෙකටම වඩා ටිකක් වෙනස්. මොකද මේකෙන් වෙන්නේ සමේ පාට වෙනස් වීමක්. අපි බලමු පිටිරියාසිස් වර්සිකල, එහෙමත් නැත්නම් අපි කවුරුත් දන්න විදියට අලුහම් යන. මේකටත් හේතුව අපේ සමේ සාමාන්‍යයෙන් ඉන්න යීස්ට් වර්ගයක්. හැබැයි සමහර අයගේ විශේෂයෙන්ම දහදිය වැඩි තෙල් සහිත සමක් තියෙන අයගේ මේ යීස්ට් එක ඕනෑවට වඩා වර්ධනය වෙනවා. එතකොට ඒකෙන් නිපදවන රසායනික ද්‍රව්‍යයක් නිසා අපේ සමට පාට දෙන මෙලනින් වර්ණකය හදන එක නතර වෙනවා. ඉතින් ප්‍රතිඵලය මොකක්ද? සමේ සුදු පාට හෝ ලාදුඹුරු පාට ලප හැදෙන එක. මේ ලප දැක්ක ගමන් ගොඩක් අය බය වෙනවා මේ ශ්වේත මකුළුද කියලා. ඒ කියන්නේ විටිලිගෝද කියලා. නමුත් මේ දෙක අතර පැහැදිලි වෙනසක් තියෙනවා. අලුහම් වල ඒ ලපේ උඩින් අත ගෑවොත් හරිම සියුම් කොරපුතු ගතියක් දැනෙනවා. ඒ වගේම ධාරයේ එච්චර පැහැදිලි නෑ. හැබැයි විටිලිගෝ වල එම කොරපුතු නෑ. ධාරය කපලා වගේ පැහැදිලි. ඒ වගේම පාට සම්පූර්ණයෙන්ම නැති වෙලා කිරිසුදු පාටයි. හොඳයි. දැන් අපි මේක එක ආසාදන ගැන දන්නවා. එහෙනම් ඊළඟට තියෙන වැදගත්ම දේ මේවා හරියටම හඳුනාගෙන නිවැරදි ප්‍රතිකාර ගන්නෙ කොහොමද කියන එක. සමහර වෙලාවට වෛද්‍යවරු හරියටම දැනගන්න සමෙන් පොඩි සාම්පලයක් සූරලා අරන් අන්වීක්ෂකයකින් බලනවා. විශේෂයෙන්ම අලුහම් වලදී අන්වීක්ෂකයේ යටතේ දකින දර්ශනේ හරිම අපූර්වයි. ඒක හරියටම පේන්නේ ස්පැගටි සහ මීට් බෝල්ස් පිගානක් වගේ. ඒක මේ රෝගය හඳුනා ගන්න පාවිච්චි කරන අමතක වෙන්නේ නැති ක්‍රමයක්. ප්‍රතිකාර තීරණය වෙන්නේ ආසාදනයේ කොච්චර පෙතරිලාද කොච්චර දරුණුද කියන එක මත. හිතන්නකෝ සමේ පොඩි තැනක විතරක් නම් තියෙන්නේ සම මතු පිටින් ගාන ක්‍රීම් එකකින්, ඒ කියන්නේ ආලේපනයකින් ඒක පාලනය කරන්න පුළුවන්. හැබැයි ආසාදනයේ ඇඟ පුරාම ගිහින් නම් එම නැත්නම් නියපොතු, හිස්කබල වගේ ගැඹුරු තැන්වලට ගිහින් නම් එතකොට මතු පිටින් ගාලා විතරක් මදි ඇඟ ඇතුළටම ගිහින් සටන් කරන්න පුළුවන් බොන බෙහෙත් වර්ග දෙන්නම සිද්ධ වෙනවා. හැබැයි මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මේ. බෙහෙත් බිව්වට ක්‍රීම් ගෑවට විතරක් දිලීර ආසාදන ස්ථිරවම සුව කරන්න අමාරුයි. අපි ආසාදන එන්න පාර කපපු මුල් හේතුවටත් ප්‍රතිකාර කරන්න ඕනේ. ඒ කියන්නේ සමේ නැමීම්, වියලිව තියාගන්න එක, දියවැඩියාව තියෙන කෙනෙක් නම් සීනි මටම හොඳට පාලනය කරන එක වගේ දේවල්. බෙහෙත් ගන්නවා වගේම සමහර විට ඊටත් වඩා වැදගත්. ඉතින් අවසාන වශයෙන් අපි තේරුම් ගන්න ඕන දේ තමයි දිලීර කියන්නේ අපේ ලෝකයේ වගේම අපේ ශරීරයත් ස්වභාවිකම කොටසක්. නියම අභියෝගය වෙන්නේ මේ දිලීර සහ අපේ ශරීරය අතර තියෙන සියුම් සමබරතාවය රැක ගැනීම. මොකද ඒ සමබරතාවය බිඳුණු මොහොතදී තමයි මේ ආසාදන හිස ඔසවන්න පටන් ගන්නෙ.